රොබින් අයියේ. ඇයි ඇයි? ආ උන්නේ. රොබින් අයියේ පොඩ්ඩක් එනවකෝ පල්ලෙහාට. මොකටද බං? අපි දෙන්නටම වැදගත් කාරණාවක්. පල්ලෙහාට බහිනවකෝ. අනේ ඔහොම ඉඳන් කියපන් ඉතින්. ඒක එහෙම සද්ද කරලා කියන්න පුළුවන් දෙයක් නෙවෙයි. පල්ලෙහාට එනවකෝ කිව්වහම. අනේ බං මේ බොහොම අමාරුවෙන් වහලට නැගගත්තේ. ඔහොම ඉඳලා කියපන් මට ඇහෙනවා. පල්ලෙහාට එන්නකෝ ඒක වැදගත් කාරණාවක්. සිංහල තේරෙන්නේ නැද්ද බොට? දැන් කියපන්. ඔය ටිකත් එන්නකෝ ඉතින්. බැන්න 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 බැන්න. බැන්න නෙමෙයි යකෝ වැටුණා පිස්සුද උඩ ඉඳන් පනින්න. වැටිලා වැටිලා. දැන් ඇයි? කපිල අයියේ. උඹේ අතේ රුපියල් 500ක් නැද්ද ගන්න? අතේ තිබ්බනම් මම දෙනවා උඹට මේ වෙලාවේ අතේ මුකුත් නෑ උඹට මට දෙන්න. 500 500. ඔව් 500ක් ඒක තමයි. දැන් ඕක කියන්නද මට මේ අර උඩ ඉඳලා බහින්න කිව්වේ? උඹ සල්ලි ඉල්ල ගන්න කතා කරේ සල්ලි ඉල්ල ගන්න. වරෙන් කියන්නේ. කොහේ? වරෙන් වහල උඩට. ඉතින් දෙව්වරු වගේ චරිතෙ ඉතින් මේ කපිල අයියා කියන්නේ. මොකන්ද බං ඒ ගාන් සද්දයක් එන්නේ? ආපු ඉහිකිතේ බෑ කපිල් අයියෝ. නුවණ වරෙන්. බවයි කපිල අයියා නැතුව ඉන්න සැප කලාමලේ. කපිලා මෙහාට වරෙන් කො බං. ඇයි? ඉන්නවා බං ඔය පණ ගැන නගපන්කෝ. මූ මොකෝ මට උඩට එන්න කියලා කතා කරේ. ආ සල්ලි ඇත්තේ හිටවන්නේ වෙන්න ඇති. කපිලා මෙහාට වරෙන් කො බං. ඇයි? උඹට නෙමෙයි බං මං සින්දුවක් කියන්නේ. හරි මං දෙම. කපිලා 500 දෙයන්කෝ. මොන 500ක්ද බං? ඒ බං මේ උදේ දෙක්කන් ආවේ උඹ සල්ලි දෙන්නේ නේ මට. සල්ලි දෙන්න නෙමෙයි උඹට එන්න කිව්වේ සල්ලි නෑ කියන්න. ඉතින් හෙන ගහනවා බං. එහෙනම් පල්ලෙහා ඉද්දිම කියන්න තිබ්බනේ සල්ලි උඹ අතේ නෑ කියලා. හරි ඉතින් උඹ මට බිමට එන්න කියලා රුපියල් 500ක් නැද්ද කියලා. එව්වා මං උඩට එන්න කියලා නෑ කිව්වා. හෙන ගහනව කරන්න එපා බං කපිලයා. උඹ මොනේ නේ මං මහා. ඒ වගේ අසමන්දන් වැඩ කරන්නේ අයිසි ගොන්නු තනුනේ උඹ. දැනගන්න. උඹට මං හොඳ මොලයක් අඹරන්නකෝ කපිලයා. මෝඩ කපිලයා මෝඩ කපිලයා. කට්ට කපිලයා. කට්ට කපිලයා බෙච්චා. තෝ හිටට ගහලා පොල් වරද්ද ගත්තා කියලා හිතාගන්න හරිය. තෝ තෝ වහන් යනවා කියලා හිතාගන්න මිනිහෝ. ආ තෝ මං හින්දා විඳවනවා. කපිල පලයන්. ඒ පිච්චා ඒ වරේ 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 වරෙන් එන්නේ උඹලත් බං වරේ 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 උඩට වරේ. අනේ අනේ කපිල ගාව 500ක් තියෙනවා. තියෙනවා තියෙනවා කපිලයා ගාව. කපිලයා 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 500ක්. 500 නෙමෙයි පරිස්සමෙන් පලයන් කියන්න එන්න කිව්වේ. ඔය බලන්න ඔය උළු කැට දිරලා තියෙන්නේ. නෑ මා මිනිමඳ කරගන්න එපා කපිලයා යන්න. ගමවතේ මං කියනවා තෝ කොච්චර කපිලයා කොච්චර කියනවා. කපිලා දැනගනි. මං මෙච්චර නම්බුකාර විදිහට ගමේ ජීවත් වුණා මේ හිච්චා. ඔක කරන්න ඉන්න එපා හරිද? මං ඉවසන් මම ආයේ මම තප්පනේ මං උගේ දන්නලා වැටින්න ඉන්නේ ආයේ. කපිලා මට කතා කරන්නේ. පලයන්. නෑ මං පලයන් කරන්න එපා. මට කියන්න එපා. මම බොහොම අමාරුවෙන් මම ඉවසලා මං මේ යන්නේ හරිය. මේ හිච්චට හිච්ච මේ කෙලවල කවුරුත් එහෙම කපිලා.